ඔය ළඟට ආරෙන් ගෝ ගෝ යන්නේ පැනන් ඈ. පැනන් ගිහලා ඌ බිමට පැන්නා. මෝඩ නාකි. අයියෝ. පැනන් ගිහලා දැන් ගියා මල්ලට. ඌ ස්පේස් එක මුන්නේ නෑ අලු තුරි යාළුවේ. පැනන් පැනන් පැනන්. ඔහොම හිටපන්. පොඩ්ඩක් හිටපන්. සීය ඔහොම හිටපන්. පැනන් පැනන්. ඔව් කරනවා. අර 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 පුටි පරයා. මේ පිටිපස්ස බලපන් අර අර ඇට කට්ටා. අයියෝ උන්ද බංකෝ. කවුද අර පල්ලෙහාට වැටුනේ? මේ නාකියා. ඔන්න අමිදා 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 අයියෝ මොනවාද බං ඔහොම ගහන්නේ නැති පැන්නේ බං. පැනපන් එක ඔකෝ බරෙන් බරෙන් අපි පුකේ අරින්න ආවේ එන්න වෙලා මම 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 රැබිට් රැබිට් එట్లా. දා දා රැබිට් රැබිට් ඔය අරින්න ඕනේ. මං රැබිට් වැටලා කියලා රැබිට් වැටලා කියලා ඌත් වැටෙනවා බං අර. මං කුරුල්ලෙක් තමයි මේ මපියාටු. දනන්නනං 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 අකුණු ගහන බල්ලෝ. අකුණු ගහන බල්ලෝ. මේකට පැනපන් මේකට පැනපන්. හරි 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 ඊළඟ එකක් පැන්න ඊළඟ එකක් පැනන්න. තමයි මේ මගේ පියා අන්න අර අර මාව දැන් මාව ගනි අරුව ගන්න කියලා මාව වැටුණා. මේ තියෙන පාරක්. ඔය තැලේ තැලේ තැලේ. වරෙන් බං. වරෙන්.